ඉතින් මගේ තෑගි එකතුවට තව තෑග්ගක් මං ඇඩ් කරා. ඉන්න මං ඔයාලට ඒක පෙන්නන්නම්. ඉතින් මම ගත්තේ මෙන්න මේ අයිටම් එක මගේ තෑගි ලිස්ට් එකට. මේ තියෙන්නේ කුඩයක්. රේන්කෝ කුඩයක් ගත්තේ මම. ඉතින් හොඳ කුඩයක්, හැබැයි අවුලක් නෑ. ඉතින් කියන්න තියෙන්නේ දැන් මගේ තෑගි ලිස්ට් එකේ දැනට තියෙනවා සෙන්ට් එකයි මෙන්න මේ කුඩේ. ඉතින් ඒ දෙක දෙන්න දැන් ලබන මාසේ තමා උපන්දින තුනක් තියෙනවා. තව මට එක තෑග්ගයි ගන්න තියෙන්නේ. තව ඒක ගත්තම හරි. ඉතින් මම මේ තෑගි දෙන විදිය මං ඔයාලට මේ චැනල් එකේ මම දාන්නම්. ඒක බලලා ලයික් එකක් සබ් එකක් දාලා ෂෙයා පාරක් දාන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. බයි.